ආයිබෝවන් යාළුවනි, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ටෙක් ඇන්ඩ් ගීක් YouTube channel එකට. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ඔයාගේ Mydialog app එක PC එකෙන් use කරන විදිහ. වීඩියෝ එකට යන්න කලින් කියනවා මගේ channel එක ඔයා තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, comment කරන්න, share කරන්න. හරි, අපි යමු දැන් වීඩියෝ එකට. යාළුවනි, ඉස්සෙල්ලම Google Chrome එක open කරගන්න. ඊළඟට මෙතන search කරගන්න MSI Player කියලා. ඊළඟට මෙන්න මේ නිල් පාට අකුරු ටික ක්ලික් කරන්න. ඊළඟට මේ බටන් එක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. හරි යාළුවනේ, ඩවුන්ලෝඩ් වුණා. අපි මේක ඕපන් කරගමු. මේ රන් ෆයිල් එක අපි එක්ස්ට්‍රා කරගන්න ඕන. මේ තියෙන අපේ ඇප්ලිකේෂන් එක. මේක අපි PC එකට ඉන්ස්ටෝල් කරගන්න ඕන. මෙතන මෙයාලට ඉන්ස්ටෝල් වෙන්න ඕන තැන හදාගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙන install now කියන එක ක්ලික් කරන්න. හරි යාළුවනේ, දැන් install වෙනවා. හරි යාළුවනේ, අපේ MSI Player එක install ඉවරයි. හරි යාළුවනේ, අපේ Player එක ඔටෝ ඕපන් වුණා. මේ වගේ window එකක් නා එතන singing ක්ලික් කරන්න. මෙතන singing ක්ලික් කරන්න. හරි යාළුවනේ, මෙතන ඔයාගේ Gmail එක ටයිප් කරගන්න. මම මගේ එක ටයිප් කරගන්නවා. ඊළඟට next දෙන්න. ඊළඟට ඔයාගේ Gmail එකේ password එක මෙතන ටයිප් කරලා next දෙන්න. හරි යාළුවනේ, මේකේ අරටම ගිහිල්ලා IRC කියන එක ක්ලික් කරන්න. ඊළඟට expect කරන්න. ඊළඟට මෙතන search කරගන්න Mydialog app කියලා. මේක install කරගන්න.
හරි යාළුවනේ ඉන්ස්ටෝල් වුණා. මෙතනින් දැන් කට් කරන්න. ඊළඟට මෙන්න මෙතන තියෙන Mydialog app එකේ icon එක ක්ලික් කරන්න. ඊළඟට ඔයාලට මෙතන ඕන භාෂාව ක්ලික් කරන්න. මෙතනට කන්ටිනියු දෙන්න. මෙතනටත් අලෝ දෙන්න. ඊළඟට ඔයාගේ ෆෝන් නම්බර් එක හරි ටීවී එකේ account නම්බර් එක හරි බෝඩ්බෑන්ඩ් නම්බර් එක හරි දීලා මෙතනින් ලොගින් වෙන්න. ඊළඟට අපිට ෆෝන් එකේ වගේ මේක යූස් කරන්න පුළුවන්. මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න. මේක ඔයාලගේ යාළුවන්ට වැදගත් වෙනවා නම් share කරන්න. හරි යාළුවනේ අදට මම වීඩියෝ නවත්තනවා.